අවුල ගිලාද වෙන අසුළු ගිලාද විහෙයිවත් ගිලාද ආයිදායක ගිලාද කාහවත් ගිලාද අවුල දෙකුදින් විහෙයි ගිලාද ගිලාද ෆෙල්නි හැම අසල් කොේ ඒක මිහාල් දුවන කතා නොකා එම විහෙයි මාදේක නේද කියලා එම්මෙ කුඩේ ගහන්නනි හැම ඒ ඉන්නයි දෙදෝන් මහද්දාව මිහුන් අල්තිවේනි හැම මුන්ඩේ ගාලා බොලුක පසයි ඉන්න හොස්කෝ ඇති සිරියම් වෙලි මිදිය අංගවලිය ක බෝබ පොටි බෝල්දි හෙන්නුව නලා දැන් කණික් වදා දැන් ඊට කොද විය ෆේරියන් නානේ අලුණ වහකේ දාබනු ගදුව අලුණ දාබන්නන් ගේ අහස් බන්නන් දා අහලකම තිම්මස් දොහන් දලෙබ්බනේ එන් ඉවදද දැන් ඒ එම්මෙ මතියා කියනක පස්සතේ කල ඒ හදදාරිය පස්සතේ හේයි ගාය ගන්න ඒගම එන් හදෝ කාඩුවේ ඒ දාබනුම මහද්දියුම මේ ආදකෝ ගානනේ දැන් ඒ නොවිය දැන් තව හාලක මාලියස් දෙ මාලිය බොඩතිලු ගාදේම එහි වේ ගොත තාදේ එකකො සතේක ජහාමියුන් ඇතිවේ khණ්ඩයි ගෙල්ලක නේගේ තාන හැම එක්ක රීච දියාමියක වගම්මදුවා හැම එකෙක් දෙමිය කොන්න හතිය කොදින් දැලේනගේ හැම ඉවස්සනයි වද්දානේ කියලා ඒ දේහවතින් ගලකුණු සද්දා ඒ ගාල තරහවන්න හැම පා දොවා දෙන්ගම උලා බොරු අට්ටෙන් ගලවා දැන් නිදියම නිදාම දැන් දුෆයි වේද අගොන මෙන්න නෙම වගේ කොප්පයින් අගොන හදාන්නේ දැන් කුලීගා දැන් එක්කම නේගේ එහෙම මරු හැබහරි මරු බිම එහෙම මියක් අසින ෆයවා දැන් ඒ වනික ගිලාල මියන් එහෙම මියක් අසින ඉන්නා නේ ඒ ගිලාල උනේ දොස්තර එකයි එතනක බයෙන් උනේ බේල උනේ එක මේ දුවන කුලින් වල එමන් දෝණි අන්නා මොනවාද මම ඒ බේල බයි අම හෙන්දානේගේ ඒ ගෝයදාලෙන්ගේ ගිලාල හොත කඩුයි වේ දැන් අමංගෙන් ගේතල වන්නන්නේ අංගෙන් කුදි තංකොල අන්තාක ආලු හැටි මේ පස්තෝ සාල්වත ඒ කහලංගන කොල ෆෙන්නානේගේ ඒ මුනේ සින්නෝ ජෙහිදානේ අනිබේ මුනේ මිහු ලෝගාගම මිහු සින්නෝ ජෙ ඒකම මොනවාද සින්නෝ ජෙදානේ කොමන කොමකම ඉස්මගාමෙන්ගේ දැන් ඒ මිහු විසාවන වකීහෙන් එච්චදෙක නොවේද දැන් එගේක මසක කොන් එන බුනා කන්තත්ත කවුරු කොන් ජෙහෙන ඒ අලුණට නොවේ විසිව දායි දෙංග ඒක නොවේ දායි දැන් එහෙම වයි පොලොමයි කියම එක්ගොතම නෑ වෙලි විහවස් බල ගදවන අලුණ මුස්කුනි දක්වා වාට හංගේ වල කුලි මාලයකි මේ ගිරියක් හදන මිතයි නයි කොරකොර ෆිනෝලේ ඒ ෆිනෝලේ අලුණ ලහුක රියල් තමයි දැන් මිතනෝ මේ අස්පාදනි වයිදාගේ දැන් මේ ෆිනෝලක බණහා ජයග මේ මහද්දනි මිතන කොම්මදෝ මේ පස්තුව ගොස්සයි ෆෝ බුලාසේදෝ මස්පාගෙන් දෙම්මිනයි ලහ දැන් හුකෝදෝ තුේ ලහුක අනක මොනද හදන්නේ දැන් වල මස්පායද ගියේ දැන් මස්පාදන දැන් මේ හතර අවවස් මිනන්නේ මාදී කොතන් හදන්නේ මේ ෆෙම් වේල්ගේ ෆෙම් ඔලි ඒ ෆෙම් එන්හිවා ඔලි ගන්නේ ගලෝගේ ඔලි ඒ හැම ෆෙම් එන්හිවා තනේ මාෆනෝයි මේ මච්චන් ඔලි මති ඔලි ඒ එන්හිවා තනේ මාෆන්නකි ෆන්නෝ දැන් මාදේගේ එළුව මාදේගේ නමකි අතමන හොරා නේ ආයතනේ රහම සාදේ මාස් බානග දෙ මෙතන දැන් අහවසම ගාත හොද්දනගා ගේ මෙත තිබෙනි මේ කේම කොයිමලෝ අඩොහමෙන්න කොයිමලෝ වස්සේ අයි අලවර ගහම මෙතක මහත් දනිකොන් ඒ ආදුහයි රහුනියන් දැන් මෙත තිබි එහෙම් බය මහද්දා දැන් එමිහො මොනේ තිවන්නාමෙන් මෙතන තංකොල දිහ වදන් ගදිවා මොනිමා මේ මොනේ තිවන්නාම සිටි බයක හොද්ද දිවිගෙන මෙත මොනේ කොම්බයිගේ මොනේ දෙකේ වෑමති ඉරාව එනහොක බයක මිහො මිතාක වදන් ගදිය මිහොත් හොද්ද නැගේ තියන්නේ මිහො අන්නානේ මාද එදි හොකෝ දහක වි දැන් එමිහො විරාග මිහො ආයවා දැන් මිහො එහෙම හොද්දදිනේ දීගෙන් එයිද මිතාගේ ආබාදි දැන් ආබාදි යමු දීයිද වක් ගිරාමයි එහෙම ලගව හකීගතෙන් ඒ හොරම මොසමගයි හොරම ඉරුවේ මොසෝ ඉරුව තමයි බල කොට වෙජ්ජේ අලුකණු මේ හුදුනිය කො හැම දෙවා කො බෙකොඩයි ඒ පනවලක විශ්ස ගහව දෙතලේ කුකෝ හමනවාදී බේයි දැන් අසෝ රාකියස් කොට අහෙන්නේ යෝනේ සතේක සෝල සතේක සාද පනල හැම ඒක සෝලක ගිනනවා ඔය යකි බදකුරි අසෝ දැන් ඒ දුවස්තල ගා ඕන මේ වද දෙතමින්ගේ අලුකණු වදත් දෙන්නේ නතුවසෝනේ නොෆයි බාන කාදක් ගිලාල හොදේ බදදුයි පස්තල අසෙක් හොදේ මාදමි බදදුයි හද්දි හතෙක් දැන් හොදේ කමි හොදේ වුණේ අලුකණු මෙන්න නොව අහලා දුවස් කොලේ හමස්ක ෆස්මස්ක නේක දිහා හැමෙන්
Eko maade uleta mihalu mi ha puri hema tiris dehalu timman halu mihalu ka wane kom kota gilalu he minivan kame nuri bene ke maade kitamme ari ram mujumala ke unas ekala minivan kame nuri be ei mulata mi wai hansa to jai bango chota e nagami ko no algono doni halu da ha amdani deva asta da hui ha che do nu ko da ame to hati wana hui ko ta honna ne ei minivan kal tare ke algono hama hala ko epal jawan nai ඒ අබුදුගාල් සාමක මස්නති හො අහල්මති හො ඒ අහල්මති හො කියන්නේ ලබීලා අහල්මයි ගාවියනේ ඒ පහකුලානේ එදෙන් අලගොන දුනේ අයලම සම ඒ වරම් මච්චන් හම මිරහමස් මාලේ මතක කමි හොඳ ආනේ හම දෝනි ෆාලු ගාල බෝට් ෆාලු ලොන්ච් ෆාලු උගේ හාඩේ බෝට් වනේ බස් ඒ දාන බලංගද දැන් එම ඒ බාල් ජහල දිහෙකට වේ ගාජා පහාන් බාල් ඒ හතලු තම දැන් වජිදුවසේ ගෝන්නේ දැන් අලගොන යනුජායක වජිදුව වේ හම වරි හම ජහ බලං algunos días con ellos ya va ya ven damali ma macha me damali lui le ha la la de que me boru sirda ki hama ali ko beja seta ko na ka me phone nu je ni ga me gadi ali de gadi u se no atata no e dia tu ngebal je ba ko na raja gira no dini ko tu ko ta kuri ko ta hama ko de inge hen na tu bone e ko ka ko ta e ka me kuri ko ta e ka ko ko ta na no e mana ka hi no ka ne mi bayo ko hin no wi ay ka me no ko le da hi ve kan ta ko le de hama mi ha ti zuwa no ti me no da e da ba ya hama e phone ya ja hama e nge ne mi no hama gira no ti me mi no se mi e ma ko so ko ka me no de nge wal ja ka me da do ආද සගාව දෙක උනේ තමයි ගායි මොනවද ඉතින් මේ වාහක දෙක අලගොන මග තුමි වාහක දෙක කො මිකාවට හොට්ටස් අලගොන දරිනහ එක්ක ගිලානු කන්න සෙනේ පුනීමා නෝනි හැම එක ගබුලස් නොකරන්නේ වාහක දෙක කොම තෆාතුවා කුලවත් තෆාතුවා Oh.